आयुपोवन आपे महुंपांते यूट्यूब चैनल के टे वो यालव आदरे इम्पली करने वा अन्न मामो वाले टे खालें क्यों आवागे मेलाबन नाओ देदास विसितुने सिंगला हाथ देमल आलू ताऊरु दटे हैमोड मतेंगे आपे महुंपांते यूट्यूब चैनल का हरा हा लाबादे नाई सूदानम वेने इन्हीं तोरा करन जायक्राहिक මේ තරගයේ සඳහා සහභාගී වෙලා සාර්ථකව පිළිතුරු සපයන සියලුම දෙනාටම මම තෑගි ලංකාවේ පළවෙනි වතාවට සහභාගීත්වය වෙනුවෙන් තෑගි ලබා දෙන්නයි සූදානම් වෙන්නේ. ඉතින් තෝරා ගන්නා ලද ජයග්‍රාහක ජයග්‍රාහිකාවන් 3 දෙනෙක්ට රුපියල් 5000ක් වටිනා මැහුම් වලට අදාළ උපකරණ ඇතුළත් ත්‍යාග පාර්සල් 3ක් සහ ඊට අමතරව ඔන්ලයින් තාක්ෂණයේ ඔස්සේ මම විසින් මෙහෙයුම් ලබන මැයි මාසයේ ආරම්භ කිරීමට නියමිත මාගේ 30ක් වෙනි මැහුම් සම්පූර්ණ පාඨමාලා සඳහා ඔයාලට සම්පූර්ණ ශිෂ්‍යත්වයක් සම්පූර්ණ 32000ක් වටිනා සම්පූර්ණ ශිෂ්‍යත්වයක් මම ලබා දෙන සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ වගේම මෙම තරඟයට සහභාගී වෙලා ඔයාලා ජයග්‍රහණය නොකරත් ඒ සියලුම දෙනාට මම විසින් මේ මැයි මාසයේ ආරම්භ කිරීමට නියමිත පතරම් රහිත මැහුම් කලාවේ සම්පූර්ණ පාඨමාලාවත් ඒ වගේම මම අලුතින් ආරම්භ කරන පැටර්න් මේකින් පාඨමාලාව සඳහා සම්පූර්ණ මාසික කාලයක් ඒ කියන්නේ සම්පූර්ණ මාසයක කාලයක් නොමිලේ සම්බන්ධ වීමට මම ඔයාලට අවස්ථාව දීලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට ඕන නම් ඒ සම්පූර්ණ පාඨමාලාවට අමතරව මම විසින් මේ මාසයේ මෙහෙණු ලබන සාරිචකට සම්පූර්ණ පාඨමාලාව හෝ තිරරිදි පාඨමාලාව එහෙමත් නැත්නම් කාන්තා හෝ ළමා ඇඳුම් පාඨමාලාව වූ මේ ඔයාලා කැමති ඕනම පාඨමාලාවක පළවෙනි මාසය සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාලට එකතු වීමේ හැකියාව තියෙනවා. අපි බලමු මේ තරඟයට සහභාගී වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මම අහන පුංචිම පුංචි ප්‍රශ්න දෙකකට පිළිතුරු ලබා දීලා ඒ ප්‍රශ්න දෙක තමයි පළවෙනි ප්‍රශ්නය පහුගිය දිනවලදී දත්ත වාර්තා අනුව ලංකාවේ මැහුම් channel අතරින් පළමු වරට සිංහල මාධ්‍යින් සිදු කළ මැහුම් වීඩියෝ එකක් නැරඹුම් වාර මිලියනයක් පහු කරා. ඒ නැරඹුම් වාර මිලියනයක් පහු කරපු පාඩම අඩංගු වෙන්නේ අපේ මැහුම් පන්තියේ YouTube channel එකේ. ඉතින් මම අහන්නේ ඔයාලගෙන් අන්නේ පාඩම මොකක්ද? එහෙමත් නැත්නම් මේ පාඩමේ thumbnail එකේ මම ලියලා තියෙන්නේ මොන ගවුමක්ද, බ්ලවුස් එකක්ද, සාරි ජැකට් එකක්ද කියලා ඒ ප්‍රශ්නෙට මට පිළිතුරක් ඕනේ. දෙවන ප්‍රශ්නය තමයි දැනට අපේ මැහුම් පන්තිය හරහා මැහුම් පාඩම් කීයක් ඔයාලා අතරට ගෙනවි තියනවද කියලා. ඉතින් මේක නම් ඔයගලන්ට හරිම ලේසියෙන් හොයන්න පුළුවන් කලින් ප්‍රශ්නෙට වගේම මොකද ලංකාවේ මැහුම් පාඩම් අතරින් මම හිතන විදිහට මගේ channel එකේ තමයි අඩුම මැහුම් පාඩම් ප්‍රමාණයක් මේ වෙනකොට upload කරලා තියෙන්නේ. හරි. ඉතින් ඔන්න ඊළඟ ප්‍රශ්නේ දැන් කලින් ප්‍රශ්න දෙක හරිම ලේසි. ඊළඟ ප්‍රශ්නේ ඇත්තටම මේක ප්‍රශ්නයක් නෙමෙයි. කුංචිම පොඩි කෙටි වීඩියෝ එකක් හදලා එවන්න ඕනේ. ඔයාලා අපේ මැහුම් පන්තිය හරහා ඉගෙනගත්තු මැහුම් පාඩම් වලින් ඔයාලා මහපු ඇඳුම් හෝ එහෙමත් නැතිනම් චූටි චූටි අපේ මැහුම් පන්තියේ වීඩියෝස් එකතු කරගෙන එහෙමත් නැතිනම් our serving class FB group එක හරහා ඔයාලා ගත දැනුමත් සමග ඔයාලට අපේ මැහුම් පන්තිය ගැන හිතන දේ කෙටි වීඩියෝ එකක් විනාඩියකට අඩු කෙටි portrait වීඩියෝ එකක් හදලා එවන්න ඕනේ. ඔයාලගේ නිර්මාණශීලීත්වය මත මේක කෙටි වීඩියෝ එකක් විදිහට අනිවාර්යයෙන්ම විනාඩියකට අඩු වෙන පෝට්‍රේට් වීඩියෝ එකක් හදලා එවන්න ඕනි. ඉතින් මේ සඳහා අනිවාර්යයෙන්ම කොන්දේසි ලෙස ඔයාලට මැහුම් පන්තිය අපේ මැහුම් පන්තිය ගැන දැනෙන අදහස් සහ ඒක ඔයාලට අවශ්‍ය නම් වාචිකව
එහෙමත් නැත්නම් ඔයගලන්ට පුළුවන් ඒක ලිඛිතව හෝ ඒ කුඩා වීඩියෝ එකට ඇතුළත් කරන්න. අවශ්‍ය නම් ඔයාලගේ ඡායාරූපයක් දාලා එහෙමත් නැතිනම් ඡායාරූපේ නැතුව හෝ විනාඩියකට අඩු කෙටි වීඩියෝ එකක් එවන්න. ඉතින් මතක තියාගන්න ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හදද්දි මම නැවතත් කියනවා ඔයාලා අනිවාර්යයෙන්ම අපේ මහු පන්තියේ YouTube channel එක ගැන ඔයාලට හිතෙන අදහස් අනිවාර්යයෙන්ම එකතු කරන්න. ඒ වගේම විනාඩියකට අඩු වීඩියෝ එකක් මේ ඔයාලට පේන ආකාරයට portrait වීඩියෝ එකක් එවන්න ඕනේ. ඉතින් මෙන්න මේ කොන්දේසි තුන සපුරුවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ තරඟයට ඇතුළත් වෙන්න. ඉතින් ඔයාලට මේ කොන්දේසි තුන සපුරලා ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නයට උත්තරේ අංක 1 කියලා දාලා දෙවෙනි ප්‍රශ්නෙට පිළිතුරු 2 කියලා දාලා වීඩියෝ එක ඊළඟට ඔයාලගේ සම්පූර්ණ නම සහ ඔයාලගේ ලිපිනයත් එක්ක මගේ WhatsApp අංකයට යොමු කරන්න පුළුවන්. ඉතින් WhatsApp ඔයාලට යොමු කරන්න අපහසු නම් මේ ඔයාලට දැන් පේන ඊමේල් ඇඩ්‍රස් එකට මේක යොමු කරන්න පුළුවන්. ඉතින් මේ තරඟයේ ඔයාලට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු වෙලාවේ ඉඳලා අප්‍රේල් මාස 14 වන දින උදෑසන 11 දක්වා මේ තරඟයේ ක්‍රියාත්මකයි. ඉතින් ඔයාලට දවස් දෙකක් තියෙනවා මේ සඳහා සහභාගී වෙන්න. අප්‍රේල් 14 උදේ 11න් පසුව මේ සඳහා සහභාගී වූ සියලුම දෙනාව අපි පරීක්ෂා කර බලලා තරඟයේ ජයග්‍රාහිකාවන් අපේ මහුම් පන්තියේ කාර්ය මණ්ඩලය හරහා ඔයාලට දැනුවත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔයාලා මේ තරඟයට ඇතුළත් වුණාට පස්සේ ඔයාලා මේ තරඟයේ ජයග්‍රාහිකාවක් නම් ඔයාලට අපේ කාර්ය මණ්ඩලය හරහා අංක ලබා දීමක් සිදු කරනවා. ඉතින් ඒ අංකය මතකයේ තියාගන්න. ඒ අංක මම කුසපත් ඇදීමකින් ඒ අංක වලින් ජයග්‍රාහකයන් 3 දෙනෙක් තෝරගෙන තියාගේ සහ ඊට අමතරව මගේ සම්පූර්ණ පාඨමාලා මාස 8ක සම්පූර්ණ පාඨමාලා නොමිලේ කරන්න සම්පූර්ණ ශිෂ්‍යත්වයක් දෙනවා. ඊට අමතරව ඔයාලා ජයග්‍රහණය කරලා නම් මගේ සම්පූර්ණ පාඨමාලාව මාසික කාලයක් සඳහා නොමිලේ සම්බන්ධ වීමට හැකියාව ලැබෙනවා. ඉතින් දන්න දරුවෝ දන්නවා ඇති මගේ සම්පූර්ණ පාඨමාලාවල් මාසික රුපියල් 4000ක අය කිරීමක් කරනවා. ඉතින් රුපියල් 4000ක වලට ශිෂ්‍යත්වයක් මම සහභාගීත්ව වෙනුවෙන් ලබා දෙනවා. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ සම්බන්ධයෙන් මේ තරඟයේ සම්බන්ධයෙන් කොන්දේසි සම්බන්ධයෙන් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ මොහොතේ ඉඳන් ආරම්භ කරන්න. ඉතින් අප්‍රේල් 14 වෙනිදා උදෑසන 11න් පසුව අප්‍රේල් 14 සවස හෝ 15 වෙනි දින ඔයාලට වීඩියෝ එකක් මගින් ජයග්‍රාහකයන්ගේ නම් ප්‍රකාශ කරන්න සූදානම්. ඉතින් ඔයාලට මේ සම්බන්ධයෙන් යම් කිසි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. මීළඟට මම අපේ තරඟයේ ජයග්‍රාහකයන් කවුද කියලා අරගෙන එන්නම්. ගින්නෙන් නම්